පිළියන්දලට අලුත් ෆිල්ම් හෝල් එකක්. ඔව් එන්නකෝ යන්න මාත් එක්ක. අද මම ඇවිල්ලා ඉන්නේ පිළියන්දල තියෙන හැබැයි කවුරුත් නොදන්න හැංගුණු ලක්සරි කබාන එකක් ඔයාලට පෙන්නන්න. මේ තමයි පිළියන්දල ගෝනමඩිත්තේ තියෙන සිටි විව් කබාන එක. විශ්වාස කරනවද මේ ලක්සරි කබාන එකේ ඉන්ටීරියර් ඩිසයින් ඔක්කොම කරලා තියෙන්නේ මෙන්න මෙයා. මේ ඉන්නේ මිස්ටර් දිනේෂ් පෙරේරා. මෙයාගේ තමයි ඉතින් මේ ලස්සන කබාන එක. මේ ඩිසයින් එක තුළ හරිම ක්ලාසික් කෝසි වයිබ් එකක් ෆීල් වෙනවා. මේ ලක්සරි කබාන එකේ තියෙන ලස්සනම දේ තමයි මෙතන. මේ ඔයාලට පේන්නේ මේ කබාන එකේ තියෙන මිනි කිචන් ඒරියා එක. ඔයාලා කැමති ඕනම කෑම එකක් මෙතන හදාගෙන රස බලන්න පුළුවන්. උයාගෙන කන්න අවශ්‍ය කරන ගෑස් ස්ටෝව් එකක් ඇතුළු හැම ඉන්ග්‍රීඩියන්ට්ස් එකක්ම මෙතන තියෙනවා. වාව්, මෙතන නම් මාරම වයිබ් එකක් තියෙන්නේ. කපල් එකකට රොමැන්ටික් ගෙට් අවේ එකක් වුණත්, ෆ්‍රෙන්ඩ් සෙට් එකත් එක්ක චිල් වීකෙන්ඩ් එකක් වුණත්, ෆැමිලි එකත් එක්ක පීස්ෆුල් ටයිම් එකක් ස්පෙන්ඩ් කරන්න වුණත් මෙතන නම් පර්ෆෙක්ට්ලි මැචින්. එන්නකෝ මාත් එක්ක මෙතන බැල්කනි ඒරියා එකකුත් තියෙනවා. හරිම ලස්සන විව් එකක්. මාරම නිදහස් තැනක් තමයි මෙතන නම්. ප්‍රයිවට් ස්පේස් එකක් නිසා කිසිම ඩිස්ටර්බන්ස් එකක් නැතුව නිදහසේ එන්ජොයි කරන්නත් පුළුවන්. මේක තට්ටු වශයෙන් ඩිසයින් කරපු ලක්සරි ප්‍රයිවට් කබාන එකක්. ඒ නිසා එක තට්ටුවක ඉඳලා අනිත් ෆ්ලෝර් එකට යනකොට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් වගේ ෆීල් වෙනවා. ඔයාලටත් ආසයි නේද මේ වගේ කබානක එක්ස්පීරියන්ස් එකක් ගන්න? මේකට දැන් තමයි හොඳම වෙලාව. මෙයාලගේ ගිව් අවේ එකක් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලගේ මම මේ පෙන්වන සිටි විව් කබාන Facebook page එක ෆලෝ කරලා මගේ මේ වීඩියෝ එක ලයික් කරලා ඔයාලගේ යාළුවෝ 4 දෙනෙක් හරි ෆැමිලි එකේ මෙම්බර්ස්ලා 4 දෙනෙක් හරි මෙන්ෂන් කරලා ෂෙයා කරපු වීඩියෝ එකේ ස්ක්‍රීන්ෂොට් එකක් මෙන්න මේ නම්බර් එකට සෙන්ඩ් කරන්න. මේ චාන්ස් එක ඔයාලට තියෙන්නේ අප්‍රේල් 31 වෙනකම් විතරයි. ඊට පස්සේ අපි එක්කෙනෙක්ව සිලෙක්ට් කරලා එයයි තව 4 දෙනෙකුයි ඔක්කොම 5 දෙනෙක්ට පිළියන්දල මේ ලක්සරි කබාන එකේ එක්ස්පීරියන්ස් එකක් ගන්න චාන්ස් එකක් දෙනවා. ඔයාලට මේ කබාන එක ෆොටෝ ලොකේෂන් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මෙතන තියෙන ෆේවරිට්ම පාර්ට් එකට තමයි මම දැන් ඔයාලව එක්කගෙන යන්න හදන්නේ. සිටි විව් කබානට එන ඔයාලට හෝම් තියටර් එක්ස්පීරියන්ස් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ලයිට් ඔෆ් කරලා ෆේවරිට් මූවි එකත් ඔයාලට බලන්න පුළුවන්. එන්න එන්න දැන් මාත් එක්ක මූවි එක බලමු. කබානේ ස්ටේ කරන්නේ නැති කෙනෙක්ට උනත් සෙපරේට් මූවි එක බලලා යන්න එන්න පුළුවන්. අනිවාර්යෙන් එන්න කලින් මේ නම්බර් එකට රෙසර්වේෂන් එකක් දාලා එන්න. ඔයත් එනවද මාත් එක්ක ෆිල්ම් එකක් බලන්න? මං නම් දැන් ෆිල්ම් එකක් බලන ගමන් ඉන්නේ. ඉතින් ඔන්න මේ සිටි විව් කබානට එන කෙනෙක්ට මෙන්න මේ වගේ ෆැසිලිටි එකක් ඔයාලට භුක්ති විඳින්න පුළුවන්. ඒ තමයි මෙහෙ තියෙන මිනි හෝම් තියටර් එක. දැන් ඔයාලට බැහැ මෙතෙන්ට ඇවිල්ලා ඉවරලා යාළුවොත් එක්ක ඇවිල්ලා ඔයාලා කැමති මූවි එකක් බලන්න පුළුවන්. AC room එකක්, ඒ විදිය, ඒ වගේම තමයි මිනි කොන්ෆරන්ස් රූම් එකක් විදියටත් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් පිළියන්දල පැත්තට එනවා නම් ප්‍රයිවට් ලක්සරි කෝසි ස්ටේ එකක් හොයනවා නම් සිටි විව් කබාන ඩෙෆිනිට්ලි රෙකමන්ඩ් කරන්න පුළුවන්..